Welcome back to my YouTube channel. ඔන්න යාළුවනේ අදත් මම ආවා මගේ ප්ලාන්ට් සේල් එක අරගෙන. බලමු එහෙනම් අද මොනවද තියෙන ප්ලාන්ට්ස් කියලා. මෙන්න මේ පැලේ අද අංක එකට තියෙන්නේ. ඒක 150යි. ඒකේ පැල දෙකක් තියෙනවා. මෙන්න මේ තැඹිලි පාට එකයි මේකේ කහ පාට එකකුත් තියෙනවා. ඒක 150යි. මේ අංක දෙක මේක ඒක 130යි. මේ වින්කා එකක් තියෙන්නේ. වින්කා ජාති දෙකක් තියෙනවා. මේ අංක තුන මේ එකක මල. මේ අනිත් එකේ මල. අංක තුන 130යි. මේ අංක හතර මෙන්න මේකේ මල බලන්නකො ලස්සන. ඒකේ මැදිනුත් තව පෙති ටිකක් එනවා. අංක හතර මේ එකක් 130යි. මේක ඒකෙම තද රෝස පාට. අංක හතර පැලයක් 130යි. මේ අංක පහ IV. මෙන්න මේ ලොකු එක 150යි. මේ පොඩි එක 100යි. මේ අංක හය පෙති නුග කියන මෙන්න මේක. ඒක අංක හය 100යි. මේ එපිෂියා එක. මේ අංක හත 130යි. මේ අංක අට මේ බලන්න ඒකේ ලස්සන 250යි. ඒක චුට්ටක් ගණන් ජාතියක්. මේ ලිප්ස්ටික් එකක් වෙනදා වගේම තැඹිලි පාට ලිප්ස්ටික් එක අංක නවය 120යි. මේක අංක 10 වෙනදා වගේම මෙන්න මේ වගේම තමයි ඒකේ මල හැදෙන්නේ. අංක 10 150යි. මේ රෝස පාට ලිප්ස්ටික් එක අංක 11 ඒකත් 150යි. මේ අංක 12 මේක හැංගීම් පොත් දාලා ලස්සනට හදා ගන්න පුළුවන්. අංක 12 60යි. මේ අංක 13 මෙන්න මේක ඒකත් 60යි. මේ අංක 14 බිගෝනියා ජාති තුනක් තියෙන්නේ. එක පැලයක් 150යි. කාට හරි පැල තුනම ඕන නම් එහෙම දෙන්නත් පුළුවන්. නැත්තම් එක ජාතියක් හරි දෙන්න පුළුවන්. ඔයාලා කැමති විදිහට ඉල්ලන්න. අංක 14 150යි. මේ අංක 15. ඒකෙත් පාට ජාති තුනක් තියෙනවා. මේක සුදු, මේක ලා රෝස, මේක රතු. මේ අංක 15 130යි. මේ අංක 16 කැලතියා එකක්. මේක 200යි. මේ අංක 17 ජාති දෙකක් තියෙනවා. මේ එක පැලයක් 130යි. මේ අංක 18 ඒක 100යි. මේක ඩුබායි රෝස. ඔන්න මල. මේ බලන්න මල. ඒක 60යි. අංක 19 එක. අංක 20 වෙනදා වගේම මේ පැලේ 150යි. මේ අංක 21 80යි. මේ අංක 22 මේක වැලක් යන්නේ ලස්සනට හදාගන්න පුළුවන් 130යි. මේක 23 මේකත් අරක වගේම වැලක් යන එකක්. ඒකත් 130යි. මේ 24 ඒකත් 130යි. මේ බලන්න ඒක ලස්සන. මේක බුෂ් එක වගේ හැදෙනවා. අතු කඩලා පැල හදාගන්න පුළුවන්. 24 130යි. මේ එක 25 මේ 25 180යි. මේක ඔන්න 26 130යි. මේ බලන්න 130යි. මේ අංක 27 මේක. බලන්න මේක බුෂ් එක. බලන්න බුෂ් එක. ලොකු බුෂ් එකක් තියෙන්නේ අංක 27. 50යි. මේ අංක 28 කැලතියා එක. ඒක 150යි. මේ 29 මේක 100යි. මේක අංක 30 කුරු සෙන්සවීරියා එක. ඒක 150යි. ඔයාලට මේ පැළවලින් පැළ ඕනේ නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා මගෙන් පැළ වෙන් කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්..